ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම අදත් මගේ YouTube channel එකට. ඉතින් මම අද වීඩියෝෙන් කතා කරන්න හදන්නේ ඔයාලා ගොඩක් වෙලාවට YouTube එකට වීඩියෝස් ඔයාලගේ වීඩියෝස් අප්ලෝඩ් කරන්න වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝස් අප්ලෝඩ් කරනකොට ඔයාලා වීඩියෝ එක උඩට ගන්න, එහෙම නැත්නම් රෑන්ක් එක උඩට ගන්න, එහෙම නැත්නම් සර්ච් එකෙන් ගොඩක් උඩට ගන්න ඔයාලා ටැග් යොදනවා වෙන්න පුළුවන්. ඉතින් මේ ටැග් යොදනකොට අපි මොබයිල් ෆෝන් එකෙන් ටැග් යොදනකොට ගොඩක් හරි විදියට කොහොමද ටැග් එකක් දාගන්න කියලා තමයි හරි විදියට ටැග් එකක් දාගන්න සුපිරි ඇප් එකක් තමයි මම අද වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එන්න හදන්නේ. ඉතින් අපි වීඩියෝ එක ඉස්සරහට මොකද්ද මේ ඇප් එක කියලා ගොඩක් දේවල් කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයා තවම මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා මගෙත් එක්ක එකතු වෙන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයාලා ඉස්සලාම මම මේ පෙන්නන ඇප්ලිකේෂන් එකේ එහෙම නැත්නම් ඇප් එක ඔයාලා Play Store එකකින් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මේක තමයි Tax Pro YouTube කියලා ඇප් එකක් තියෙනවා Play Store එකේ. ඉතින් ඒක ඔයාලා Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන දැන් මම මේ විදිහට ඉන්ස්ටෝල් කරගෙන ඉවරයි. මම මේ විදිහට දැන් ඇප් එක ඕපන් කරගන්නවා. ඉතින් ඇප් එක ඕපන් කරගත්ත පස්සේ පර්මිෂන් ටිකක් දෙන්න තියෙයි. ඒ ටික ඇලෝ කරගන්න. එච්චරයි ඔයාලා කරන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මේ ඇප් එක වැඩ කරන විදිය ගැන මම ඔයාලට පොඩි හැඳින්වීමක් කරන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඇප් එක ඕපන් වුණාට පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලා මෙතනින් උඩින් පේන ඇති පොඩි සර්ච් අයිකන් එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන පොඩි ඉරි කැලි තුනක් තියෙනවා. අන්න ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඉරි කැලි තුන ටච් කරොත් එimhe අපිට මෙයාලගේම more apps ටිකක් එහෙම පොඩි privacy policy ටිකක් එහෙම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ සර්ච් අයිකන් එක ඔයාලා ටච් කරොත් එimhe ඔයාලා මෙතන type paste කියලා වැඩේ. ඒ කියන්නේ ඔයාලට අපි දැන් වීඩියෝ එකක් හදුවගමු. ඔයා දැන් හදන්නේ මොකක් හරි කෑමු වෙන පිහින දෙයක් ගැන වෙන්න පුළුවන්. ඉතින් ඒ දේ ඔයාලා YouTube එකේ සර්ච් කරලා ඒකට එන පළවෙනි YouTube වීඩියෝ එක ඔයාලා YouTube වීඩියෝ එකේ link එක ඔයාලා copy කරගන්න ඕනේ. ඉතින් copy කරගෙන ඇවිල්ලා මෙතන paste කරාට පස්සේ ඒ වීඩියෝ එකේ තියෙන text ටික ඔයාලට යටින් බලා ගන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ එකක් මම copy කරගෙන මෙතන paste කරලා පෙන්නන්නම්. ඉතින් මම දැන් වීඩියෝ එකක් ඒ කියන්නේ වීඩියෝ එක link එක මගේම වීඩියෝ එකේ link එකක් මම දැන් copy කරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් දැන් මම මෙතන search icon එක උඩ එක සැරයක් touch කරලා මේ විදිහට මේක ඔබන් දිලා මම මෙතන මගේ link එක මේ විදිහට paste කරගන්නවා. ඉතින් paste කරගෙන ඉවරලා ඔයාලා මේක search කරගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ටිකක් වෙලාවක් loading වුණාට පස්සේ පොඩි ad එකකුත් යනවා ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ ad එක close කරන්න ඕනේ. ඉතින් ad එක close කරාට පස්සේ මෙතනින් ඔයාලට පේනවා ඇති මම දාලා දෙන ඉතින් මම මේක ගේම් එක බෙන්ච්මාර්ක් ටෙස්ට් ගැන වීඩියෝ එකක් තමයි මම මගේ වීඩියෝෙන් හදලා තියෙන්නේ. ඉතින් මම ඒකට දාපු ටැග් ටික ඔයාලා මේ ටැග්ස් ටික ඔක්කොම පහලින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එකේ තියෙන දේට අදාළව ඔයාලා සර්ච් කරන YouTube එකේ ඊට පස්සේ ඔයාලා ඒකේ වැඩිම රිසල්ට් එකක් තියෙන වීඩියෝ එකේ link එක copy කරලා මෙතන paste කරන්න ඕනේ. ඉතින් මම කියපු දේ ඔයාලා හොඳට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මේ app එකෙන් අපිට ඕනම වීඩියෝ එකක tag එකක් මේ විදිහට අපිට අපේ වීඩියෝ එකට add කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ පහලින් මෙහෙම වෙන්නාට පස්සේ ඒ ටික මෙතන මේ option තුනක් තියෙනවා. copy all කියලා දෙනවා. copy selected deselect all කියලා දෙනවා. ඒකෙන් ඔයාලා copy all දීලා ඔයාලගේ copy all දුන්නාට පස්සේ ඔයාලගේ clipboard එකට මේක copy වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලගේ YouTube වීඩියෝ දාන්න අප්ලෝඩ් කරන තැන ටැග් එකට ගිහිල්ලා මෙතන මේ ටික paste කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ගොඩක් ඇත්තටම අපිට මේක ගොඩක් හොඳ tool එකක්. මොකද PC එකක් නැති කෙනෙක්ට ඔයා ෆෝන් එකකින් විතරක් වීඩියෝ අප්ලෝඩ් කරන කෙනෙක් නම් මේක ඇත්තටම ගොඩක් ලොකු හොඳ tool එකක් කියලා මම හිතනවා. ඉතින් මේක දැන් ටැග් ටික කොහෙද paste කරන්න ඕනේ කියලා ඔයාලා දන්නවද කියලා මම හිතනවා. ඉතින් ඒකත් මම ඔයාලා පොඩ්ඩක් කියලා දෙන්න. ඉතින් ඔයාලගේ ෆෝන් එකෙන්ම යන්න ඕන YouTube Studio app එකට. ඉතින් ගියාට පස්සේ මෙතනින් දැන් මම මේ තෝරගත්ත වීඩියෝ එකේම ඔයාලා දන්න ඇති මෙතන edit icon එක තියෙනවා. ඉතින් edit icon එක ගියාට පස්සේ මෙතන
යටම තියෙනවා ටැක්ස් කියලා. ඉතින් අන්න ඒකට ගිහිල්ලා ඔයාලා මෙතන මේ ටච් කරගෙන ඉඳලා මේ විදිහට පේස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි ෆෝන් එකෙන්ම හරි විදිහට ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එක රෑන්ක් කරගන්න ටැග් එකක් යොදාගන්න මේ ටැග්ෆ්‍රෝ වීඩියෝස් කියන අන්නේ ඇප්ලිකේෂන් එකෙන් තමයි. ඉතින් ඔයාලා මොනවා හරි ප්‍රශ්නයක් කරලා තියෙනවා පහලින් කමෙන්ට් එකක් දාන්න කියලා මම ඔයාලෙන් ඉල්ලනවා. ඉතින් මේ වගේ ටෙක් වීඩියෝ මම ගොඩක් කරලා තිනවා මගේ YouTube channel එකේ. මගේ channel එකට ගියොත් ඒ වීඩියෝ ඔක්කොම ඔයාලා බලන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ අලුත් සුපිරි ටෙක් වීඩියෝ එකක් ඉක්මනටම එන්නම්. සුබ දවසක් ඔයාලා හැමෝටම.